හලෝ ගයිස් වෙල්කම් ට ඉතින් මොකද වෙන්න කට්ටිය මේ දවස්වල කට්ටිය හොඳින් කියලා හිතනවා එහෙනම් වැඩි විස්තර නැතුව අපි කතා කරමු ඒස් කොම්බැට් 7 ස්කයිස් අන්නෝ ගේම් එක ගැන කතා කරන්න කලින් මම මේ ගේම් එකට කොහොමද සෙට් වුනේ කියලා කතා කරොත් Top Gun Maverick movie එක බලපු දවසේ ඉඳලා මට මාර පිස්සුවක් හැදිලා තිබ්බේ මේ වගේ ප්ලේන් ගේම් එකක් ප්ලේ කරන්න. Modern War Planes, Sky Combat, Modern Warships වගේ එක එක ප්ලේන් සීන් තියෙන ගේම් ගොඩක් ප්ලේ කරාට පස්සේ මට යාළුවෙක් තමයි කිව්වේ මෙහෙම Ace Combat කියලා ගේම් එකක් තියෙනවා try කරලා බලන්න කියලා. ඊට පස්සේ මම මේ ගේම් එක තාගෙන සෙල්ලම් කරලා බැලුවට පස්සේ මට මාර විදිහට මේක සෙට් වුණා. ප්ලේන් ගේම් වලට ඩොග් ෆයිට් සීන් වලට ආසයට ලේසියෙන්ම සෙල්ලම් කරන්න පුළුවන් සුපිරිම සුපිරි ගේම් එකක් තමයි මේක. අනිත් සීන් එකයිලා මේක අර ගොඩක් ප්ලේන් ගේම් සිමුලේෂන් ගේම් වගේ නෙමෙයි පට්ටම පට්ට යූසර් ෆ්‍රෙන්ඩ්ලි. ඔන්න ඔය නම වැටලා තියෙන කට්ටිය තමයි මේ ගේම් එක ඩිවලොප් කරලා පබ්ලිෂ් කරලා තියෙන්නේ. අවුරුදු ගානක් තිස්සේ ආපු ගේම් සීරීස් එක 2019දී අන්තිමට රිලීස් වෙච්ච ගේම් එක තමයි මේක. ඊට කලින් ගේම් වගේ තියෙනවා මම ඒවනම් සෙල්ලම් කරලා නැහැ. මේ ගේම් එකේ ස්ටෝරිය ගැන කතා කරොත් අවුරුදු ගානක් තිස්සේ එක ළඟ හිටපු මිතුරු රටවල් දෙකක අතර ඇති වෙන යුද්ධයක් ගැන තමයි මේ ගේම් එකේ තියෙන්නේ. ප්‍රධාන වශයෙන් මේකේ මිෂන්ස් 20ක් තියෙනවා. ඊට අමතරව තව සබ්මිෂන්ස් වගේකුත් තියෙනවා. මේකේ ප්‍රධාන චරිත වෙන්නේ කියන්නේ අපි සෙල්ලම් කරන කැරක්ටර් එක වෙන ට්‍රිගර්. ට්‍රිගර් කියන පයිලට්ගෙන් තමයි අපිට ගේම් එක පුරාවටම සෙල්ලම් කරන්න වෙන්නේ. අමතරව තව මිකැනික් වැඩ කරන ලස්සනම ලස්සන ගෑනුලමක් ඉන්නවා. එයාගෙන් අපිට ගේම් එක ප්ලේ කරන්න නැහැ. එයා ෆ්ලෑෂ් බෑක් එක වගේ නිකන් ස්ටෝරියක් කියන එක තමයි ගේම් එක පුරාවටම තියෙන්නේ. අපිට තියෙන්නේ හතුරු අපේ රටෙන් අල්ලගත්ත කොටස නැවත නිදහස් කරගන්න එයාලත් එක ෆයිට් බැක් කරන්න. ඒ කියන්නේ මිෂන් බයි මිෂන් අපිට තියෙන්නේ අරගොල්ලෝ අර අල්ලගෙන තියෙන අපේ රටේ කොටස් ආයේ අල්ලගන්න. ඊට අමතරව මුහුදෙන් ඒගොල්ලන්ට එන සප්ලයි නවත්තන්න, ගුවනින් එන සප්ලයි නවත්තන්න, එයාලගේ අපේ පැත්තට බෝම්බ දාන එන බෝම්බ ගුවන් යානා, ඒ කියන්නේ බෝම්බ හෙලන ගුවන් යානා පරද්දල විනාශ කරන්න, ඒ වගේ මිෂන් සෙට් එකක් තමයි අපිට තියෙන්නේ. ඊට පස්සේ ගේම් එකේ භාගයක් දුර විතර ගියාම අපි අපේ රටේ වැඩි භූමි ප්‍රමාණයක් හතුරුන්ගෙන් නිදහස් කරගත්තට පස්සේ අපිට තියෙනවා ඒගොල්ලෝගේ රටට ඇතුල් වෙලා ඒගොල්ලොන්ට පහර දෙන්න, ඒ වගේ මේ වෙනස් වෙනස් විදිහේ මිෂන් ටිකක් තියෙනවා. මේක ඇවිල්ලා පට්ට මාකල් ගේම් එකක්. මේක මිස් කරගන්න එපා. මොකද මේක ලේසියෙන් සෙල්ලම් කරන්න පුළුවන් PC එකේ පර්ෆෝමන්ස් උත් එහෙම ලුකුවට ඉල්ලන ගේම් එකක් නෙමෙයි. මේක අර අපි නිතර සෙල්ලම් කරනවා වගේ ගේම් එකක් නෙමෙයි, පොඩක් වෙනස් කැටගරි එකක් නේ. ඉතින් ඒකෙන් ද වෙනස්ම විදිහ එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන් ඔයාලට මේ ගේම් එක සෙල්ලම් කරලා. මේ ගේම් එක ඇතුළ අපිට භාවිතා කරන්න හම්බෙන ගුවන් යානා ගැන කතා කරොත් ස්ටෙප් බයි ස්ටෙප් අන්ලොක් වෙන විශාල ගුවන් යානා ප්‍රමාණයක් මේ ගේම් එක ඇතුළේ ඒගොල්ලෝ අන්තර්ගත කරලා තියෙනවා. ඒ අතරින් ප්‍රධාන වශයෙන් ගත්තොත් ඇමරිකාවේ නිෂ්පාදිත F-14 Tomcat, ඊට පස්සේ F-18 Super Hornet, F-22 Raptor වගේ ප්‍රබල ගුවන් යානා. එතනින් ගියාම රුසියාවේ නිෂ්පාදිත මික් සීරියස් එකේ MiG-27, MiG-21 වගේ ගුවන් යානා, ඊට පස්සේ Sukhoi සීරියස් එකේ Sukhoi 34, 35, ඊට පස්සේ Sukhoi 57 වගේ අති නවීන ගුවන් යානා ඔයාලට මේකේ දැක බලා ගන්න පුළුවන්. ඔය මම කියපු ඒවාට අමතරව ෆ්‍රාන්ස්, ඊශ්‍රායල්, යුනයිටඩ් කිංඩම් වගේ රටවල් වල ගුවන් හමුදාව භාවිතා කරන ප්‍රබල ගුවන් යානා සෙට් එකකුත් මේ ගේම් එක ඇතුළේ තියෙනවා. සමස්තයක් විදියට ගත්තොත් මේක පට්ට ගේම් එකක්, සුපිරි එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන් වෙනස් විදිහේ ගේම් කැම්ප්ලේ කරන්න කැමති කට්ටිය, ඊට පස්සේ ඒකාකාරී එකම විදිහේ ගේම් ප්ලේ කරලා වෙනසකට කැමති කට්ටිය ඕන කෙනෙක්ට ට්‍රයි කරලා සුපිරිම එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන් ගේම් එකක් මේක. මාරම ලස්සනයි. විෂන් ටිකත් පට්ට ලස්සනට පිළිවෙලට ඒගොල්ලෝ හරි ගස්සලා තියෙනවා. ස්ටෙප් බයි ස්ටෙප් ලස්සනට කම්ප්ලීට් කරගෙන යන්න. ස්ටෝරි එකත් මාරම ලස්සනයි. ඒ වගේම ග්‍රැෆිකුත් සුපිරියටම තියෙන ගේම් එකක් මේක. කට්ටිය මේක ට්‍රයි කරලා බලන්න, මිස් කරගන්න එපා. මේ ගේම් එක ප්ලේ කරලා තියෙන කට්ටිය මීට කලින් ඔයාලගේ එක්ස්පීරියන්ස් එක කොහොමද කියලා අලුතෙන් මේ ගේම් එක ප්ලේ කරන්න හිතන් ඉන්න කට්ටියට බලන්න යටින් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඒ වගේම මේ ගේම් එකට ආස ඒ වුණාට මේක සෙල්ලම් කරන්න විදියක් නැති කට්ටියට මගේ චැනල් එකේ මම දාලා තියෙනවා මේකේ පළවෙනි මිෂන් එකේ ඉඳලා අන්තිම මිෂන් එක වෙනකම් වීඩියෝ සෙට් එක. ඔයාලා කැමති නම් ගිහිල්ලා ඒක බලන්නත් පුළුවන්.
එහෙනම් මම මේ වීඩියෝ එක මෙතනින් නතර කරනවා. ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාන්න, සබ්ස්ක්‍රයිබ් පාරක් දාන්න. ආයේ මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙනකන් කට්ටියටම ජය වේවා.